Hello guys, අද මම ඔයාලට කියලා දෙන්නම් Binance account එකට හරියටම bank details add කරගන්න කොහොමද කියලා. හරි, දැන් ඔයාලට මගේ screen එකේ පෙන්වන ඇති Binance app එක. දැන් අපි Binance app එක open කරගමු. හරි, දැන් ඔයාලා මෙහෙම Binance app එක open කරගත්තට පස්සේ ඔයාලට මෙතන වම් පැත්තේ උඩින් පෙන්වනවා ඉරි කෑලි තුනක්. අපි දැන් ඒක ටච් කරගමු. හරි, ඉරි කෑලි තුන ටච් කරගත්ත පස්සේ ඔයාලට මෙතන යටින්ම පෙන්වනවා P2P කියලා ඔප්ෂන් එකක්. ඒක ටච් කරගන්න. හරි, ඊට පස්සේ ඔයාලට මෙතන පැත්තේ යටින් පෙන්නනවා ප්‍රොෆයිල් අයිකන් එක. ඒක ටච් කරගන්න. හරි, ඊට පස්සේ ඔයා මෙතනින් දෙවෙනියට තියෙනවා පේමන්ට් මෙතඩ් කියලා. ඒක දැන් ටච් කරගන්න. හරි, ඊට පස්සේ ඔයාට මෙතන යටින්ම කහ පාටින් පෙන්නනවා add new payment method කියලා. දැන් ඔයා ඒක ටච් කරගන්න. හරි, දැන් ඔයා මෙතන සර්ච් බාර් එකේ ටයිප් කරගන්න ඕනේ බැංක් ට්‍රාන්ස්ෆර් කියලා. හරි, දැන් ඔයාලට මෙතනින් පල්ලෙහාන් පේනවා බැංක් ට්‍රාන්ස්ෆර් කියලා. හරි, මේ විදිහට බැංක් ට්‍රාන්ස්ෆර් කියලා ඔයාලට ගියාට පස්සේ ඔයාගේ Binance එක වෙරිෆයි වෙලා තියෙන නේම් එක ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි පල්ලෙහා ටික හරියට ෆිල් කරගන්න ඕනේ. එතකොට ඔයාලට මෙතන දෙවෙනියට ෆිල් කරගන්න තියෙන ඔයාගේ ඇකවුන්ට් නම්බර් එක. ඊට පස්සේ ඔයාලට තුන්වෙනියට ෆිල් කරගන්න තියෙනවා ඔයාගේ බැංක් එකේ නේම් එක. ඊට පස්සේ ඔයාලට තුන්වෙනියට ෆිල් කරගන්න තියෙනවා ඔයාගේ බැංක් එක අදාළ බ්‍රාන්ච් එක. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේ ටික හරියටම ෆිල් කරලා ඔයාලට මෙතන කන්ෆර්ම් කියන අයිකන් එක පේනවා. ඔය කන්ෆර්ම් කියන අයිකන් එක ටච් කරගන්න ඕනේ. හරි, ඔයාලට එතකොට මම අද අරන් ආවේ Binance එකට හරියටම කොහොමද බැංක් ඩීටේල්ස් ඇඩ් කරගන්න කියලා. හරි, අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු තවත් දෙයක් ගැන. එතකන් හැමෝටම good luck.